SD Travel 1 subscribe me. ඔන්න යාළුවනේ ඔක්කොම හදලා ඉවරයි. මේ ආයුධ ටික පොඩ්ඩක් පැත්තකින් තියලා දැන් ඉතින් මේක ඒ ටික හරි ඔක්කොම හරි. අපි ඉතින් අපේ දේවල් අපි කරගන්න එක වියදම අවම කරගන්න පුළුවන්. එන්න මේ ත්‍රී වීල් එක මේ කාර් එක ගෙනියනවා නම් අඩුම තරමේ ඩීසල් වීල් එක තමයි ගෙනියන්න තියෙන්නේ කොහෙට හරි හදන්න. ඉතින් අපේ පොඩි කෙනාගේ කාර් එක බලමු දැන් පත්තු වේද කියලා දාලා ඉවර වෙනකොට කාර් එක පොඩ්ඩක් මෙතනින් හිමීට අනිත් පැත්ත පෙල්ලලා බලමු පත්තු වේද කියලා. ඔන්න යාළුවනේ දැන් මේ පත්තු කරන්න හදන්නේ. ඔන්න පත්තු වෙනවා යාළුවනේ. හරි සාර්ථකයි වැඩේ. හරි. ඔන්න දැන් ඔක්කොම හරි. ඈ පත්තු වෙනවා. වැඩේ සාර්ථකයි යාළුවනේ. මං පාර්ට් 1, පාර්ට් 2, පාර්ට් 3 කියලා මේකේ තමයි දාගෙන යන වෙලා යනවා ගොඩක්. ඒ නිසා මේ ඉදිරියටත් මේ වගේ පොඩි දේවල් ටිකක් මම දාන්න බලාපොරොත්තු වෙනවා. යාළුවනේ ඔයගොල්ලෝ බලන්න හොඳ නරක අඩුපාඩු තියෙනවා නම් පොඩ්ඩක් කියන්න. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි කියලා තමයි ඉතින් කියන්න තියෙන්නේ. ඔයගොල්ලෝ ඉතින් පොඩ්ඩක් බලන්නකෝ මේක. මං ගොඩක් වීඩියෝ ටිකක් දාලා තිනවා. මගේ චැනල් එක SD Travel 1. SD Travel 1. යාළුවනේ ඉතින් බලන්නකෝ එහෙනම්. හොඳයි කියලා. ඔන්න දැන් අවසන් කරන්න හදන්නේ යාළුවනේ..